ආයුබෝවන් සෙට් එකටම පොඩි වචනයක් කතා කරන්න අද දවසේ ටොපික් එක ගැන ඉස්ටකොත්තු ඇත්ත පැත්ත මං දැන් කියන්න හදන්නේ. මොකද මාත් මීට මාස දෙකකට උඩදී මාත් ඉස්ටකොත්තු සේවකයෙක්, ඔෆිස් සේවකයෙක් මාත්. ඒ නිසා මම මේ ගැන කතා කරන්න ඕන. මේ මං වගේ අසාධාරණ ලක් වෙච්ච තව ගොඩක් කට්ටිය ඉන්නවා. කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. මාත් ඒ අතරින් එක්කෙනෙක්. මොකද ඉස්ටකොත්තුගෙන් ගුටි කාලා බැනුම් අහගෙන අම්මා තාත්තා මතක් කරගෙන කොයි වෙලේ වැඩ කරපු කොල්ලෝ කෙල්ලෝ බොහොමයි. කෙල්ලොන්ට අසෝබන විදිහට බැනපු ඒවා බොහොම සිද්ධි ගොඩාක් තියෙනවා. එතකොට මම පොඩි වචනයක් කතා කරන්න ආවේ මාත් ඔය අසාධාරණ ලක් වෙලා තියෙනවා. හරියටම 2026 මාර්තු 28 මාර්තු 28 කොහොම හරි මට මිස්ටර් විරාජ් කෝල් එකක් ගන්නවා මහරගම බ්‍රාන්ච් එකට ඩෙලිවර් වෙලා නෑ කියලා වෙජිටබල් ටිකක් හරි මොනා හරි. එතකොට එයාගේ එදා හිටපු මැනේජර්ගේ අතේ තිබුණු වැරද්දක් ඒක මගේ පිට දාලා එදා මං හිතන්නේ එදා එයාගේ තාත්තා තමයි වාහනේ අරන් ආවේ ස්ටෝස් එකට. ඊට පිටිපස්සේ මිස්ටර් විරාජ් වීල් එක ඇවිල්ලා බහැපු ගමන් ස්ටෝස් එක තියෙන පන්නිපිටිය රත්මල්දෙණියේ එයාලා ගෙවල් ගාවමයි. වීල් එකෙන් බහැලා ආපු ගමන් ගහන ගහන ගහගෙන ගහන ගිහිල්ලා මම මුකුත් කියන්න ගත්තෙත් නෑ ඇයි සර් කියලා මොකත් මුකුත් ඇහුවේ නෑ. මං කන අල්ල ගත්තා විතරයි. හරියට මාර්තු 28 තුනක් තුනහමාරත් අතර. ඇසින් දුටු සාක්ෂිකාරයෝ ඉන්නවා මා ළඟ ෆුටේජ් නෑ. ඒ දවස්වල මං මොකද මං පිට ගමක කෙනෙක් මං ඔයාට කියන්නේ දැන් මං මෙඩිකල් එකක්වත් මං පොලිසි එන්ට්‍රි එකක්වත් මං දැම්මේ නෑ. මොකද මං පිට ගමක අම්මා තාත්තා ලෙඩින් ඉන්නේ. අහිංසක විදිහට මං ජොබ් එකක් කරගෙන සල්ලි හම්බ කරන්න කොළඹ ආවේ. එතකොට මම ඒ ගැන වැඩිය මං පොලිසිය පැත්තෙන් ගියේ නෑ. මේ ලීගල් පැත්තෙන් ගියේ නෑ. මං කන අල්ල ගත්තා මම බිම දාගෙන පාගලා ගැහැව්වා. එතන හිටපු තව දෙතුන් දෙනෙක්ටම පාරක් වැදුනා. හොඳටම ගැහුවේ ඉෂ්ටකොත්තෙන් ඇත්තටම හොඳටම ගැහුවේ මටයි මහරගම දැන් වැඩ කරා තව කොල්ලෙක් කකුල් පැලිලක පැලෙනකන් ගහලා තිබ්බා. කොල්ලොන්ට ගොඩක් අසාධාරණකම් වුණා. මං ඒ එකක් දෙකක් තමයි කියන්නේ හොඳටම ගහපු එකෙන් දෙවෙනියා තුන්වෙනියා දැන් මම ඉන්නවා. ඒ තැන ඒක කියන්න ඕනේ ඊට වැඩිය මම ප්‍රොෆෙෂනල් කියලා හිතාගෙන තමයි ගියේ. ඇත්තටම මම ගියේ 2025 පෙබ්‍රුවරි ලාස්ට් තමයි මං ගියේ වර්ක් කරන්න. එතකොට මං හිතන් හිටියේ මිස්ටර් විරාජ් කියන්නේ හොඳ සත්පුරුෂයෙක් කියලා. ඒ කියන්නේ හොඳ මනුස්සයෙක් කියලා මිනිස්සුන්ට උදව් කරපු. ඒක ඉතින් අවුරුද්දක්වත් මාස දෙක තුනක්වත් යන්න කලින් මට ඒක තේරුණා. ඊට පස්සේ ඉතින් මං ලීගල් පැත්තෙන් ගියේ නෑ මොකුත්. එතන හිටපු දෙන්නෙක් තුන් දෙනෙක්ටත් ගැහුවා. එතන ගර්ල් ලේඩිස්ලා ටිකටත් බැන්නා. ඇත්තටම මම IT side එකෙන් ගිහිල්ලා අන්තිමට එතන වුණේ මේ වෙජිටබල් කඩන්න. කියන්නේ අවුට්ලට් වලට වෙන වෙනම සෙපරේට්ලි වෙජිටබල් කඩන්න තමයි. එතන ගොඩක් ඩිග්‍රී ගහපු කට්ටිය ප්‍රොෆෙෂනල් වැඩ කරගෙන හිටිය අයට ඔක්කොම බල්ලෝ ගානට දාලා සලකලා එයාලගේ මිස්ටර් විරාජ්ගේ දෙමව්පියෝ හැම දෙනාම මේ අසාධාරණකම් වලට වග කියන්න ඕන. කියන්නේ එතකොට මං වගේ අසාධාරණකම් වලට ලක් වෙච්ච කට්ටිය, කුණු හරපෙන් බැනුම් ආපු කට්ටිය. මං ඇත්තටම මගේ අම්මත් ලෙඩින් ඉන්නේ තාත්තත් ලෙඩින් ඉන්නේ ගම රත්නපුරේ කහවත්තේ. එතකොට මාත් මේ ගැන කිව්වේ නැත්තම් තව දුර ඉඳන් එන කොල්ලෙක් අසාධාරණයට ලක් වෙන්න පුළුවන්. මේ නිසා මම මේ වචන කතා කරන්න පුළුවන් තරම් ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම මේ ගැන මේ කරන්න. මොකද මේ මම අවුරුද්දයි මාස හයක් සේවය කරා. මාස තුනක් දුවේ. එතකොට මට EPF EPF කැපුව ඒවා කිසිම මට ඉන්ෆෝම් එකක් මොකුත් කළේ නෑ. ඒවා කොහොමද ඒවා වතුර ගියා වගේ සේවා කාලේ. මම ඉතින් පැත්තකට වුණා මේ සර් මම එදාම ගාපු දවසම මං සර්ට රෑම කෝල් කරලා කිව්වා සර් මම පහුවදා ඉඳන් එන්නේ නෑ එහෙමයි කියලා. එහෙම ගියා ඊට පස්සේ මට රිප්ලයි එකක් දාලා තිබ්බා. ඒව කරන්න එපා කසුන් මේ 10 වෙනි වෙනකන් එන්න. මේ ඔයාගේ අතෙත් වැරද්දක් තියෙනවනේ. මං කිව්වා සර් මගේ අතේ වැරද්දක් නෑ. මෙහෙමයි මෙහෙමයි කියලා. හරි මේ ඒක කොහොම හරි දැන් වෙලා ඉවරයිනේ. ඉස්සෙල්ලා ඉඳන්ම මට අප්‍රේල් 10 වෙනකන් දියන් කියලා. මං මේ කොල්ලෝගේ රවට්ටන විදිහ මං මේ කියන්නේ. හරි අමානුෂිකයි මේ මේ කියන්නේ දුර ඉඳලා එන කොල්ලොන්ට සලකන විදිය. මොකද මම ආවේ මේ ස්ටෝස් නෙමෙයිනේ, ස්ටෝස් ආවනම් කමක් නෑ. ගුටි කාලා තියන් මැරුවත් කමක් නෑ. මොකද වැඩේ හරියට කරලා නැත්තම්. මොකද වැඩෙත් හරියට කරලා ආපු පොසිෂන් එකත් වර්ක් කරලා නෙමෙයි. දෙකම බලන ගමන් ඒ දෙක කරලා එහෙම අසාධාරණ ලක් වුණාම මම ඒ දවස්වල කටවන් හිටියා. මේ. මොකද මං පිට පළාතක මට මේ අය කිසිම දෙයක මේ ලීගලි පැත්තෙන් ගියොත් මට ඒක මොකුත් කරගන්න වෙන්නේ නෑ. මං ඒක මගේ හිත දන්නවා. එතකොට ඇසින් දුටු සාක්ෂිකාරයෝ ඉන්නවා. හරියට මාර්තු 28 2:30 3:30 අතර තමයි මේ දේ වුණේ. කැමරාස් තියෙනවා ස්ටෝස් එකේ. කැමරා ෆුටේජ් දැන් එයාලා ඩිලීට් කරලා ඇති. ගොඩක් කට්ටිය මේවා දන්නවා. මාත් මේ මේ මං මම මාර්ච් 28 ගුටි කෑවා. ඊට කලින් ගොඩක් කට්ටිය ගුටි කෑවා. ගොඩක් අය හොරකම් වලට අල්ලලා ගුටි කාලා ගෙදර යවුවා. හරි අසෝබන විදිහට හැසිරුණේ. එයාගේ ප්‍රෙෂර් එකත් එක්ක එතන හිටපු බලු විදිහටම ගුටි කාපු එක්කෙනෙක් තමයි මං. එතකොට මං වෙනුවෙන් මම මේ කතා කරන්නේ මං වෙනුවෙන් විතරක් නෙමෙයි, තව ඉන්නවා ගුටි කාපු කකුල් පලාගෙන බෙලි පැලිලා මේ වගේ ගොඩක් මිනි කොල්ලෝ ගුටි කාලා ගියා. මහරගම බ්‍රාන්ච් එකේ පොඩි අවුරුදු 16ක 17ක කොල්ලෙක් හිටියා. හොඳට ගුටි කෑවා බැරිස්ටා ආපු කොල්ලෙක්. ඒ කැෂියර් එකෙන් සේල් ඒ කැෂියර් එකෙන් සල්ලි අරන් කියලා. හොඳටම ගහලා තිබ්බේ ළමයාට. ඒ වගේම තමයි මේ තව මං කියන්නේ මං වගේ දැන් අසාධාරණ ලක් වෙච්ච කෙනෙක් ඉන්නවනම් හඬ නගන්න අනිවාර්යයෙන්ම අසාධාරණයක් වුණා නම් මිස්ටර් විරාජ්ගෙන් ඔයා වර්ක් කරපු තැන මොකද හිඟා කන්න යන්නේ නෑ. වැඩ කරලා අන්තිමට අපි ස්ටෝස් එකේ හාල් මිටි එළවලු චිකන් හා කරපු නැති දෙයක් නෑ ඇත්තටම. ඒ හින්දා මම මේ කියන්නේ හිතෙන් එන ඇත්ත රියල් දේ. මොකද මං හිතේ ඉර කරන් හිතපු දේ මං සෝෂල් මීඩියා දානවා. මොකද මට අයිතියක් තියෙනවා මගේ ඒවා දාන්න. මට මරණ තර්ජන මට ඒ කමක් නෑ. මොකද ඇත්ත කියන්න ඕනේ. මොකද මං වගේ තව කොල්ලෝ ඉන්න පුළුවන් දුර පළාත් වල ඉඳලා. ඒ හින්දා මේ රැවටෙන්න එපා. මේ වගේ දේවල් වලට පුළුවන් තරම් ෂෙයා කරන්න. මොකද මේ වගේ අසාධාරණ ලක් වෙන්න දෙන්න එපා තව එක මිනිස්සෙක්ටවත්. තව චූටි දෙයක් කියන්න ඕනේ. මේක උනේ ඊයේ නෙමෙයි පෙරේදා. මිස්ටර් විරාජ් මට WhatsApp එකේ කෝල් අරන් තිබ්බා. මම රෙස්පොන්ස් කරන්න මට බැරි වුණා. ඇත්තටම මම වැඩක හිටියේ. වැඩ වල බිසි වෙලා හිටියේ. එතකොට මම ඔෆ් ටයිම් ඊවිනිං ගත්ත කෝල් එක. එයාලට අර අපේ අගේ තේරිලා කස්සාවේ වැටෙන්න බැරිද බං ඔන්න ඔය වගේ වචන ටිකක් දැම්මා. මම මේ කාපු තැනකම ගෞරව කරන්නේ නෑ. මොකද මේ කොල්ලොන්ට එන අසාධාරණකම් බලන් ඉන්න බැරි හින්දා තමයි මේ දේ දැම්මේ. මොකද මේ මිනිස්සුන්ට ඔය වගේ තත්ත්වය අපි ඔය බල්ලු ගානට දාපු සේවකයන්ගෙන් ආයි වැඩක් තියෙනවා කියලා ඒ මනුස්සයාටම තේරුණා. එතකොට ඒ වගේ මිනිස්සු ගැන හොඳට නොලෙජ් එකක් තියෙන්න ඕන එන මිනිස්සුන්ට. ඒ කියන්නේ කොළඹ එන මිනිස්සුන්ට ඔය කොහොමද සර්ලාගේ බොස්ලාගේ වැඩ කොහොමද කියලා. ඒ හින්දා රැවටෙන්න එපා. ඒ අයට අර ගිය අයින් වෙච්ච කට්ටියත් ආයේ ඕනි වෙන තැනට එයා පත් වුණා. ගුටි කාපු මනුස්සයම ආයේ ඕනි වුණා. ඒ නිසා ඒ දේවල් ඒ වගේ මිනිස්සෙක් එයා. ඒ හින්දා එයා ගැන කතා ඇත්තම කිව්වොත් මම මේ ආයේ සේවයට යන්නේ මොකද? මොකද මගේ අම්මත් පැරලයිස් වෙලා ඉන්නේ. මොකද කොයි වෙලෙත් ඇයි කටේ තියෙන අම්මා. අම්මා මතක් කරලා තමයි කොයි වෙලෙත් බනින්නේ. එතකොට මම ආයේ අම්මට බැනුම් අස්සන්න මං ආයේ වැට්ට යන්න ඕනේද? ඇයි වගේ මිනිස්සෙක් ගාව මං වැට්ට යන්නේ? හිතලා බලන්න ඔබේ දරුවත් මේ වගේ සේවා ස්ථානයකට එවද්දි හොඳට හොයලා බලලා අනිවාර්යෙන් මේ දේ කරන්න. මොකද ඒ තත්ත්වෙන් ඒ ළමයි එන කියන්නේ ගෙදරටවත් කියන්න කැමති කට්ටිය නැති කට්ටිය ඉන්නවා. මොකද මමවත් ගෙදරට කිව්වේ නෑ ඒ දවස්වල. ඒ දවස්වල මමවත් ගෙදරට කිව්වේ නෑ. ඒ වගේ කොල්ලෝ කෙල්ලෝ කොච්චර හිතේ තද කරන් තමන් ගේමක් ගහන්න කොළඹ එනවා. ඒ වගේ මිනිස්සුන්ගෙන් හැපී තලනවා. මේවා වෙන්න බෑ. Thank you set එකටම. එළ.